හරි පුතේ එහෙනම් අපි මීට කලින් ඔයාලට මතක ඇති අපි කතා කළා ලාභ අරමුණු කරනගත් ව්‍යාපාර පිළිබඳව ඒ ලාභ අරමුණු කරනගත් ව්‍යාපාරවලට අදාළව ඔයාලට මතක ඇති අපි සාකච්ඡා කරා ඒ ලැබීම් ගෙවීම් ගිණුම කියන්නේ මොකද්ද ආදායම් ප්‍රකාශනයේ මොකද්ද සමාජික මුදල් ගිණුම මොකද්ද මේ ආදී වශයෙන් ඔයාලට මතක ඇති මූලික හැඳින්වීමක් ඔයාලට කරා ඒ වගේම सामाजिक मुदल वलट अदालव गणाकुआ मेके पुते वीडियो एक इदिरी अभी नवतवता वाक लबन सती एक वीडियो एक नवतवता वाक दीलुम दे पीलिपंत विस्तर अभी धनु देना अदापि उत्साहकराने विभाग गणांग असुरे लाभ अरमुनुकर्णुगत व्यापार वलट अदालव पसुगिय विभाग प्रश्न असुरे कोहमद मेक तवदुरटा अवबोधकरगाने किया එහෙනම් පුතේ දැන් අපි සාකච්ඡා කරගෙන යන් ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරවල ගිණුම් කියන එක විභාග ප්‍රශ්න ඇසුරෙන් එහෙනම් අපි පළවෙනිම විභාග ප්‍රශ්න විදියට මං කිව්වාද 2012 ඉඳන් ඉස්සරහට තමයි අපි හදාගෙන යන්නේ එහෙනම් හැමෝම ගන්න අතට 2012 A level ප්‍රශ්න පත්‍රය 2012 A level ප්‍රශ්න පත්‍රයේ තියෙනවා සමාජික අරමුදල් ගාණක් එතකොට ඒ සමාජික අරමුදල් ගාන අපි මුලින්ම හදලා සාකච්ඡා කරගෙන යා 2012 ගාන හැමෝම පෙරලා ගන්නකෝ පෙරලා ගන කොලයක් අරගෙන සූදානම් වෙන්න අපි මේ ගාන හදාගෙන යා එතකොට පුතේ මෙන්න පළවෙනි එක බලන්න ආ ගාන පොඩ්ඩක් කියවගෙන යන්න තරුණයන්ගේ ඉංග්‍රීසි භාෂා හැකියාව වර්ධනය කිරීමේ අරමුණින් පවත්වාගෙන යන ලාභ නොලබන ආයතනයක් වන උදාර සුබසාධන සංගමේ වාර්තාවලින් පහත තොරතුරු උපුටාගෙන ඇත කියලා තොරතුරු ටිකක් ඔයාට දීලා තියෙනවා තොරතුරු ටිකක් දීලා අන්තිමට බලන්න ඕනේ පුතේ මොනවද හදන්න තියෙන්නේ කියලා අපි account වලදී දන්නා ඔයාලා මොනවද හදන්න තියෙන්නේ කියලා තමයි මුලින්ම බලන්නේ එතකොට මොනවද හදන්න තියෙන්නේ අවශ්‍ය වන්නේ 4:1 දිනට 2011 4:1 දිනට පුතේ හැම වෙලෙම දිනේට අවධානය යොමු කරන්න මෙතන තියෙන්නේ 2011 4:1 දිනට ඒ කියන්නේ ආරම්භක දිනට සමුචිත අරමුද දැන් මේකට ආකෘතියක් හොයාගන්න එපැයි. දැන් සමුචිත අරමුදල කියන්නේ මොකද්ද? මං කලින් පන්තියේදී කියලා දුන්නා. මොකද්ද සමුචිත අරමුදල කියන්නේ? අර හිමිකම වගේ තමයි. ඒ කියන්නේ වත්කම් වලින් වගකීම් අඩු කරපුවාම ඔයාට සමුචිත අරමුදල එනවා. එහෙනම් මෙතන අහන්නේ 2011 4:1 දිනට තියෙන සියලුම වත්කම් වලින් වගකීම් අඩු කරමු. එහෙනම් අපි හදන්න ඕනේ පළවෙනි එකට. මොකද්ද මේකේ පළවෙනියටම හදන්න ඕනේ? මෙන්න මේක තත්ත්ව විස්තරයක් හදුවා නම් හරි අපි තත්ත්ව විස්තරයක් හදාගමු මෙන්න තත්ත්ව විස්තරය විස්තරය උඩින් දිනේ දැම්මත් හොඳයි කවදටද 2011 4:1 දිනට තත්ත්ව විස්තරය හදන්නේ කොහොමද ආරම්භක දිනට තියෙන සියලුම වත්කම් අපි රූල් කිහිපයක් ඉඳ තියමු පුතේ රූල් 6ක් විතර ඉඳ තියලා අඩු කරගන්න සියල් එදිනට තියෙන සියලුම වගකීම් කියන එක ඒකටත් ඉඳ තියා ගන්න මෙන්න මෙහෙම තත්ත්ව විස්තරයක් හදා ගන්නකො මුලින්ම සමුචිත අරමුදල හොයන්න කියන්නේ එතකොට සමුචිත අරමුදල හොයන්න නම් පුතේ මේ විදිහට තත්ත්ව විස්තරයක් ගහ ගන්න දැන් හැමෝම ගහ ගන්න තත්ත්ව විස්තරය කියලා මෙන්න ඉරි ගැහුවා මේක තදිරුල් අවශ්‍ය නැහැ අතින් ඉරි ගහ ගන්න ඒකේ වත්කම් වලින් අඩු කරා වගකීම් එතකොට එනවා සමුචිත අරමුදල හරි නේද राइट ඊළඟට හදන්න කියනවා බැංකුව ඇති මුදල කියන්නේ පුතේ මුදල් ගනුදෙනුනේ එහෙනම් අපිට මේ කියන්නේ 2012 3 ඇති ඒ කියන්නේ අවසාන දිනට මේ ව්‍යාපාරයේ මුදල් ශේෂය තමයි අහන්නේ එහෙනම් අපි පොඩි ගිණුමක් ගහන්න වෙනවා මොකද්ද මුදල් ගිණුමක් ගහන්න වෙනවා එතකොට බැංකුවේ තියෙන අවසාන මුදල් ශේෂය කීයද කියලා ඒ ආදායම් වියදම් ගිණුම ඔයාලා දන්නවා ආදායම් වියදම් ගිණුම අපිට ඕනනම් පුළුවන් ආදායම් ප්‍රකාශනයක් විදියට හදන්න. එහෙනම් මම මෙතනින් ගහන්නම් ආදායම් ප්‍රකාශනය මෙන්න ගහනවා. මොකද්ද මේ හැදුවේ?
ක්‍රීඩා සමාජයේ නම ලියන්න පුතේ උඩින් මොකක්ද නම ඉංග්‍රීසි භාෂා හැකියා වර්ධනය අරමුණින් උදාර සුබ සාධක සංගමය මෙහෙම ලියනවා උදාර සුබ සාධක සංගමය 2012 3:31 අවසන් වසරේ ආදායම් ප්‍රකාශනය කියලා මෙන්න මෙහෙම ලියන. ඒකල පුතේ ආදායම් වලින් අඩු කරන්ට ආදායම් කියලා ලියලා රූල් පහක් විතර තියලා වියදම් කියලා ලියලා යටින් ඉඩක් තියන්න. මෙන්න මෙහෙම මුලින්ම ඔයා කරන්න ඕනේ පුතේ ආකෘතිය හදාගන්න එක. දැන් අපිට සමුචිත අරමුදල් හොයන්න කියලා කිව්වා. එතකොට ඔයා මෙහෙම තත්ත්ව විස්තරයක් ගැහුවා. මුදල් ශේෂය හොයන්න කියලා කිව්වා. ඒක නිසා ඔයා මෙහෙම මුදල් ගිණුමක් ගැහුවා. බැංකුවේ තියෙන ශේෂය මුදල් ගිණුම. ආදායම් ප්‍රකාශනය ඔයාලට හදන්න කිව්වා. ආදායම් වියදම් ගිණුම කියලා තියෙනේ. නමුත් අපි ප්‍රකාශනය හදමු. දැන් ගොඩක් ප්‍රකාශනය හදන නිසා. ඒකින්ද මේකේ ආදායම් වලින් වියදම් අඩු කරලා අතිරික්තේ හෝ ඌනතාවේ හොයනවා. මං කලින් කිව්වා ආදායම් ප්‍රකාශනය කියන්නේ මොකද්ද කියලා. එතකොට මේක ගහලා ඔයාලා දන්නවා මේකේ හරි වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි පෙරවැඩ. මං පෙරවැඩ මෙතන ඉඳන්ම කරන්නම් මේ යටි. පෙරවැඩ කියලා එකක් ලියාගෙන ඉරක් ගහලා ඉඳ තියාගන්න මොකද ලාභ අරමුණු කරනගත් ව්‍යාපාරයක පුතේ හැම වෙලාවෙම පෙරවැඩ කියන එක අතිශය වැදගත්. හරිද? එහෙනම් පෙරවැඩ වලටත් ඉඳ තියාගෙන මේ ආකෘතිය ගහගන්න. රයිට්. එහෙනම් ඔන්න තත්ත්ව විස්තරේ ගහලා තියෙන්න ඕනේ. හැබැයි ඒක ආරම්භක දිනට පත්කම් වලින් වගකීම් අඩු කරා. හරි. ඊට පස්සේ මුදල් ගිණුම ගහලා තියෙන්න ඕනේ. දැන් මේ මුදල් ගිණුම ආකෘතිය නිකන් ටී ගිණුමක් ගැහුවා. ඊට පස්සේ ආදායම් ප්‍රකාශනයේ ගහලා තියෙන්න ඕනේ. ආදායම් වලින් වියදම් අඩු කරලා මෙහෙම ගැහුවා පෙරවැඩ කියලාත් ලිව්වා. දැන් මං හිතනවා මේක සූදානම් ඇති. හැමෝම සූදානම් නම් වැඩේට අපි වැඩේට බහිමු. ඔන්න දැන් මං ගාන මුල ඉඳන් සාකච්ඡා කරගෙන හදාගෙන යනවා. බලන්න 2012 3:31 දිනට සංගමයේ සමාජිකයන් ගණන 50ක් වන අතර එක් අයෙකුගේ වාර්ෂික සමාජික මුදල 2000යි. දැන් මෙහෙම එකක් දීලා තිනකොට ඔයා දන්නවා සමාජිකයෝ කී දෙනෙක් ඉන්නවද? 50ක් ඉන්නවා. එතකොට එක් අයෙකුගේ වාර්ෂික සමාජික මුදල කීයද? 2000යි. එහෙනම් පුතේ මුළු වාර්ෂික සමාජික ගාස්තු අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ 50 2000න් වැඩි කරලා ඔයාට පුළුවන් මුළු සමාජික ගාස්තු ගන්න. එතකොට 50 2000න් වැඩි කරපුවාම එන්නේ ලක්ෂයයි. දහස් වලින් කියනවා නම් අන්තිම බිංදු තුන නැතුව කියනවා නම් වාර්ෂික සමාජික ගාස්තුව කීය දෙන්නේ? 100යි කියලා තමයි එන්නේ. එහෙනම් පුතේ මේක මුදලින් ලැබුණත් නැතත් වාර්ෂික සමාජික ගාස්තුව 100යි. වාර්ෂික සමාජික ගාස්තුව 100යි. ඒක ව්‍යාපාරයේට මොකද්ද? මේක දහස් වලින් මං හදන්නේ. ආදායමක්නේ. වාර්ෂික ආදායම මුදලින් ලැබුණ එක නෙවෙයි. මේක වාර්ෂික ආදායම. එහෙනම් මං දැන් මෙතනින් වාර්ෂික ආදායම ගත්තා 100යි කියලා. හරි? ඒක මෙහෙම ඔයාලා ගත්තද බලන්න. සමාජික මුදල් කියලා දාලා මෙතන 100යි කියලා දැම්මද? දැම්මද? රයිට්. එහෙනම් පෙරවැඩවල අපි ගහමු පොඩි සමාජික මුදල් ගිණුම. සමාජික මුදල් ගිණුම ඔයාලට මතක නම් අපි ආරම්භයේදී ලැබිය යුතු සමාජික මුදල් ලිව්වා. ඊට පස්සේ කලින් ලද සමාජික මුදල් බැර කරන්න ඕනේ කියලා කිව්වා. වාර්ෂික සමාජික අරමුදල සාමාන්‍යයෙන් මෙහෙම උඩින් මං ඉඳ තියෙනවා. මොකද මේකේ හරශේෂ බැරශේෂ තියනවද කියලා දන්නේ නැහැ. අපි වාර්ෂික සමාජික ගාස්තුව නම් ආදායමක් විදිහට ලිව්වා 100යි. දැන් මෙතන වාර්ෂික සමාජික ගාස්තුව සමාජික අරමුදල් ගිණුම හැම වෙලේම හරපැත්තේනේ ආවේ. එහෙනම් හරපැත්තේ ලියනවා පුතේ කීයයි කියලාද? 100යි කියලා. හරපැත්තේ ලියනවා 100යි කියලා. හරි නේද? දැන් වාර්ෂික සමාජික ගාස්තුව හෙව්වාර දීලා තියෙන කරුණේ එක ආර්ෂික ආදායමක් නිසා මෙතන ලිව්වා. සමාජික මුදල් ගිණුමක් පෙරවැඩ යටතේ නිකන් ගහලා ඒකේ ආරම්භක ශේෂයම ලියන් ඉඳ තියලා වාර්ෂික සමාජික ගාස්තුව සාමාන්‍යයෙන් හරපැත්තෙන් ඉන්නේ. එහෙනම් මම වාර්ෂික සමාජික ගාස්තුව කියලා හර කරනවා මෙන්න මේ විදිහට 100යි. හරි. මාත් එක්කම දැන් මේ ගාන හදාගෙන යන් ඉස්සරහට. හරිද? රයිට්. එහෙනම් ඊළඟ එක සංගමේ වත්කම් හා වගකීම් පහත පරිදි දැක්වේ කියන මෙන්න වත්කම් සහ වගකීම්. එතකොට මෙහෙම ගිනුම් තියෙන ශේෂ දීලා තිබ්බොත් ඔයාලා දන්නවා අනිවාර්යෙන් අපි පෙරවැඩවලදී මොකද කරන්න ඕනේ? ගිනුම් ගහ ගන්න ඕනේ. දැන් මේකේ හිගහිටි සමාජික මුදල් ලැබිය හිගහිටි කියන්නේ අපිට ලැබිය යුතු ආදායමක්නේ. එහෙනම් ලැබිය යුතු ආදායම මෙන්න මෙහෙම ලියනවා. ආරම්භක ශේෂය වත්කමක් නිසා ශේෂය මන් දානවා මෙතන 10ක් කියලා තියෙනවා 2011. දැන් පුතේ මේකේ අවසාන ශේෂයක් තියෙනවා. එතකොට මොකද කරන්නේ? තුලනය කරන් ඉරි ගහලා මෙහෙම
ශේෂය 15ට ගෙන ගියා කියලා දානවා අවසාන ශේෂය කී තියෙන්නේ 6යි මෙන්න ශේෂය ඉදිරියට ගෙන ගියා කියලා දානවා මේ ශේෂයේ තියෙනවා පුතේ 6ක් හරි දැන් මේ අවසාන ශේෂය මෙහෙම 6ක් අරගෙන තියෙන්න ඕනේ ඊට පස්සේ කලින් ලද සමාජික මුදල් කියන්නේ ව්‍යාපාරයට වල දානවා වගකීමක් ඉදිරියට ලද ආදායමක්නේ එහෙනම් මේකේ ශේෂය කියලා බැරට දානවා පුතා කීයද ශේෂය තියෙන්නේ කලින් ලද සමාජික මුදල් 8යි එතකොට මෙහෙම කලින් ලද සමාජික මුදල් තමයි පුතේ බැර පැත්තෙන් මෙහෙම ඉදිරියට යන්නේ එතකොට බැර පැත්තෙන් ඉදිරියට යද්දි කීයක් තියෙනවද බලන්න ආරම්භක ශේෂය නම් 8යි අවසාන ශේෂය තියෙනවා 12යි මේකේ දීලා මෙහෙම ශේෂය දානවා 12 දැන් ඔයාට මතක ඇති අපිට තත්ත්ව විස්තරයක් හදන්න කියනවනේ ඒක හදන්න කියන්නේ ආරම්භක දිනටනේ එහෙනම් ආරම්භක දිනට තියෙන හැම වත්කමක්ම සහ වගකීමක්ම අපි මේ තත්ත්ව විස්තරේ දාන්න ඕනේ පුතා දැන් මෙතන ආරම්භක ශේෂ ටික තියෙනවනේ අපි මේත් එක්කම මේ ආරම්භක දිනට හදන තත්ත්ව විස්තරේ හදාගෙන යන්න හරිද රයිට් එතකොට මේකේ පළවෙනි හිගහිටි සමාජික මුදල් ආරම්භක ශේෂය කියන්නේ ව්‍යාපාරයට මොකද්ද වත්කම මෙන්න එහෙනම් ලියනවා හිගහිටි සමාජික මුදල් හිගහිටි සමාජික මුදල් හැමෝම ලියාගෙන යන්න මේ ආරම්භක දිනට තියෙන ඒවා විතරයි මොකද ආරම්භක දිනට තමයි සමුචිත අර මුදල හොයන්න කියන්නේ එතකොට කීයක් තියෙනවද 10ක් තියෙනවා ආරම්භක දිනට ඔන්න හිගහිටි සමාජික මුදල් 10යි කලින් ලද සමාජික මුදල් කියන්නේ පුතේ ආරම්භක දිනට වත්කමක් නෙවෙයි මොකද්ද වගකීමක්නේ එහෙනම් වගකීම විදිහට ලියනවා කලින් ලද සමාජික මුදල් එතකොට කලින් ලද සමාජික මුදල් කීයක් තියෙනවද ආරම්භක දිනට තියෙන්නේ 8යි අපි එකක් දාන්න දැන් මෙතන ඉංග්‍රීසි භාෂා පොත් තොගය කියලා තියෙනවා දැන් තොගය කියන්නේ පුතේ ආරම්භක දිනට වත්කමක් එහෙනම් අපි ආරම්භක වත්කම මෙතන ලියලිමුකෝ තොගය කියන්නේ වත්කමක් එහෙනම් තොගය කියලා ලියනවා මෙතන වත්කම් යටතේ ලියනවා කීයද ආරම්භක දිනට 50යි හැබැයි මෙතන ආරම්භක සහ අවසාන තොගයයි අපිට දීලා තියෙන්නේ මෙතන අපිට එහෙම ආදායම් ප්‍රකාශනයක් හදන්න කියන්නේ නැහැ නමුත් පුතේ මේ තියෙන්නේ ඒ ඉංග්‍රීසි පොත්පත් සඳහා දරපු වියදම හොයාගන්න. ඒ සමිතියේ වියදම හොයලා අපි මෙතන වියදමක් විදිහට හොයන්න දාන්න ඕනේ. දැන් ඔයාලා දන්නවා අර හොඳට කල්පනා කරලා මතක් කරගන්නකෝ. ලාභ අරමුණු කරගත්ත ව්‍යාපාරයක අපි විකුණුම් පිරිවැයනේ වියදම් විදිහට ගත්තේ කොහොමද ගත්තේ? ආරම්භක තොගයට ගැනුම් එකතු කරලා අවසාන තොගය අඩු කරා. එතකොට ආවා විකුණුම් පිරිවැය. අපි ආදායමින් අඩු කරේ ඒ විකුණුම් පිරිවැය. දැන් සමිතියකදී ඒ ක්‍රමෙම තමයි අනුගමනය කරන්නේ. දැන් ඉංග්‍රීසි පොත් ආරම්භක තොගයක් තියෙනවා. එහෙනම් මම මෙතන ලියා ගන්නවා ආරම්භක තොගය. ආරම්භක තොගය මේ පෙර වැඩ යටතේ ආරම්භක තොගය කියලා ලියා ගන්නවා. කීයද තියෙන්නේ? 50යි. අපි මේකට එකතු කරන්න ඕනේ මොකද්ද පුතේ? ගැනුම් එකතු කරන්න. දැන් ගැනුම් දන්නවද? නෑ. ඉඳ තියාගෙන ඉරක් ගන්නවා. උත්තරේ එනවා. ඒකෙන් අඩු කරනවා මොකද්ද? අවසාන තොගය. අවසාන තොගය කීයක් එනවද? 60යි. ඒක අපි අවසාන මූල්‍ය තත්ත්වයක් හදන්න කියන්නේ මෙතන තමයි සමිතියේ ඉංග්‍රීසි පොත් සඳහා දරපු වියදම එන්නේ ඉංග්‍රීසි පොත් සඳහා දරපු වියදම එන්නේ පුතේ මෙතන. වැඩේ හරිනේ. රයිට්. එතකොට ඔන්න ආරම්භක තොග මොකද මං දැන් මෙතන ඉංග්‍රීසි පොත් සඳහා දරපු වියදම අපි ගන්න ඕනේ පුතේ වාර්ෂික. ඒකට තමයි මම මේක ගත්තේ. දැන් වාර්ෂික වියදම හොයන්න මොකක්ද ඕනේ? ආරම්භක තොගයට ඉංග්‍රීසි පොත් ගණුම් ටික එකතු කරලා ඒ අවසාන ඉංග්‍රීසි පොත් තොගේ අඩු කරපුවාම තමයි ඉංග්‍රීසි පොත් සඳහා මේ වසරේ දරපු වියදම. ඒක අපිට දැම්ම හොයාගන්න බෑ නමුත් මෙහෙම ආකෘතියක් හැදුවා. හරි ඔයාලත් හදාගන්නකෝ. පෙර වැඩ යටතේ ආරම්භක තොගයට ගණුම් එකතු කරා අවසාන තොගය කියලා අඩු කරා. මේක හොඳට තේරුම් ගන්න. හරි. ඊළඟ එක බලන්න පුතේ. ලීබඩු හා සවිකිරීම් වල ධාරණාගේ දීලා තිනවා. එහෙනම් මම පොඩි ගිනුමක් පෙර වැඩ යටතේ මෙන්න මෙහෙම ගන්නවා ලීබඩු කියලා. ලීබඩු කියලා. දැන් පුතේ මේක වත්කමක්නේ. එහෙනම් ආරම්භක ශේෂය මම දානවා ලීබඩු කීයක් තියෙනවද 180ක්. දැන් පුතේ මේකේ අවසාන ශේෂයකුත් තියෙනවනේ. අවසාන ශේෂය තියෙනවා කියද්ද මේක ජංගම වත්කමක් නිසා මෙහෙම ශේෂය පහළගෙන ගියා කියලා මෙන්න 160යි. ශේෂය ඉදිරියටගෙන ගියා 160යි. ඒ කියන්නේ පෙර වැඩ යටතේ ඔන්න මම ලීබඩු ගිනුමකුත් ගැහුවා. හරිද? දැන් මෙතන තියෙනවා 180ක්. දැන් මෙතන තියෙනවා 160ක්. මෙහෙම පල්ලෙහාට ආවා. දැන් හරි නේද? දැන් හරි. එතකොට පුතේ දැන් මෙතන ආරම්භක ශේෂ අපිට දාන්න තැනක් තියෙනවනේ. මම මේත් එක්ක මේකත් හදාගෙන යනවා කියලා මං කිව්වනේ. ලීබඩු වත්කමක් නිසා ආරම්භක ශේෂය මොකද කරන්නේ? ලීබඩු කියලා ලියලා
ආරම්භක වත්කම 180යි ඒක මම මෙතනින් ලියනවා මොකද තත්ත්ව විස්තරේ ආරම්භක සමුචිත අරමුදල හොයන්න ඒක ඕනේ අතේති මුදල් පුතේ ආරම්භක ශේෂය දීලා තියෙනවා අපිට ඒකට අතිරේක තොරතුරු වල ගිණුමක් ගහන්න ඕනේ නැහැ මොකද මුදල් ශේෂය වෙනම හොයාගන්න තියෙනවා හැබැයි මේ දීලා තියෙන්නේ අතේති මුදල් අපි හිතමු මේක බැංකුව හරහා තමයි සියලුම ගනුදෙනු සිද්ධ වෙන්නේ එහෙනම් අතේති මුදල් කියලා ඔයාට ශේෂය ලියන්න වෙනවා මුදල් ගිණුමේ කීයද 10ක් තමයි සිද්ධ වෙන්නේ වත්කම් හා වගේ ආරම්භක මෙතන මේකත් වත්කමක් නේ පුතේ එහෙනම් මේකත් අත්ත විස්තරේ මොකද කරන්න ඕනේ මුදල් කියලා වත්කමක් විදිහට ලියන්න ඕනේ කීයද 10ක් දැන් මේක මං හිතනවා ඔයාලා හදාගන්න ඇති මෙතනත් 10ක් දාගන්න මේ ආරම්භක ශේෂයත් 10ක් කියලා දාගන්න හරිද රයිට් එහෙනම් අපි ඊළඟ කොටසට යමු ඊළඟ කොටසේ මොකද්ද කියලා තියෙන බලන්න මුදලින් ගෙවූ වියදම් පහත දක්වලා තියෙනවා 3.31 කින් අවසන් වසර සඳහා මුදලින් ගෙවපු වියදම් ඉංග්‍රීසි භාෂා පොත් ගැනුම් මේක අපි මුදල් පොත මොකද කරන්න ඕනේ මෙන්න ගැනුම් ඉංග්‍රීසි පොත් භාෂා ගැනුම් ඉංග්‍රීසි භාෂා පොත් ගැනුම් තියෙනවා මේක පුතේ අපි බැර කරනවා මුදල් පොත එතකොට මුදල් පොත බැර වෙනවා කීයක්ද 100ක් මුදල් පොත බැර වෙනවා 100ක් එතකොට මුදල් පොත බැර ගැනුම් ගිනුම හර අපිට ගැනුම් ලියන්න තැනක් අර මතකද මං කිව්වේ ඉන් පොත් වියදම හොයන්න ආරම්භක තොගයට ගැනුම් එකතු කරන්න ඕනි කියලා ආන් එතනින් 100 කියලා ලියාගම් දැන් මුදල් පොත බැර කරා ආරම්භක තොගයට මේ ගැනුම් 100 එකතු කරා පුතේ දැන් මෙතන තියෙනවා කීයක්ද 150 දැන් 50ට 100ක් එකතු කර 150 60ක් අඩු කරපුවහම මෙතන එන්නේ 90යි එතකොට ඉංග්‍රීසි පොත් සඳහා ඉංග්‍රීසි පොත් සඳහා දරපු වියදම කීයක් එනවද 90ක් එනවා ඉංග්‍රීසි පොත් සඳහා දරපු වියදම කීයක් එනවද 90 දැන් මේක තමයි පුතේ ඔයා හොයාගත්ත වියදම හරි මේක හොයාගත්ත වියදම ඔයා හොයාගත්ත වියදම තමයි මේ 90 එතකොට පුතේ මේක වියදමක් නේ 90 හරි මේක වියදමක් 90 එතකොට මේ වියදම දැන් මෙන්න සමිතියේ වියදම මෙන්න ඉංග්‍රීසි පොත් සඳහා දරන වියදම කීයද මෙතන ලියන්නේ 90යි මොකද අපි මෙතනින් හොයාගත්ත 90 තමයි පුතා මේ ලිව්වේ ඔයාගත් 90 තමයි මේ ලිව්වේ හරි එහෙනම් යන් අපි එතනින් එහාට කාර්යාල කුලී 60ක් ගෙවලා තියෙනවා දැන් මේක හරිනේ ඉංග්‍රීසි පොත් සඳහා ගෙවපු 90 මෙතන ආදායම් ප්‍රකාශනයේ වියදමක් විදිහට ලියනවා 90යි කියලා හරිනේ රයිට් එහෙනම් ඊළඟ එක කාර්යාල කුලිය 60ක් ගෙවලා තියෙනවා. දැන් කාර්යාල කුලිය කියන්නේ මුදල් පොත බැරනේ. මේ කාර්යාල කුලිය 60යි. දැන් පුතේ බලන්න කාර්යාල කුලිය කියලා ගිණුමක් තිබ්බද? මුදල් පොත බැර කරා ගිණුමක් තිබ්බද කියලා බලුවා. දැන් ගිණුමක් නැහැ. එහෙනම් මේක ව්‍යාපාරයේට මොකක්ද? ව්‍යාපාරයේට වියදමක්. එහෙනම් ව්‍යාපාරයේට වියදමක් නම් මෙන්න ලියනවා කාර්යාල කුලිය. කාර්යාල කුලිය කියලා තියෙනවා කීයක්ද තියෙන්නේ? 60ක්. කාර්යාල කුලිය කියලා තියෙනවා 60ක්. ඒක වියදමක් විදිහට ලියනවා. දැන් මුදල් පොත බැර කරා මුදල් ගිණුම බැර කරා කාර්යාල කුලී කියලා මෙන්න මෙතන වියදමක් විදිහට ලිව්වා. ඊළඟ එක බලන්න. ලිපිකරුගේ වැටුප 60. ඒකත් වියදමක් නේ පුතේ. ගෙවීම. ගෙවීමක් නම් ඔයාලා දන්නවා මේක ලියන්නේ කොහෙද? මුදල් ගිණුම. එහෙනම් මුදල් ගිණුම ලියනවා මෙන්න මොනවද? ලිපිකරු වැටුප්. ලිපිකරු වැටුප් කියලා ලිපිකරු වැටුප් කියලා මෙතන 60ක් බැර කරා. එතකොට ලිපිකරු වැටුප් කියන ගිණුමක් නැහැ එහෙනම් මේක වියදමක් ලිපිකරු වැටුප් කියන්නේත් වියදමක් වියදමක් නම් අපි අනිවාර්යයෙන්ම කොයිද ලියන්නේ පුතේ දැන් ආදායම් ප්‍රකාශනයේ අතිරිත්‍ය හෝ උනතාවේන හොයන්නේ එහෙනම් මෙතන ලියනවා මොකද්ද ලිපිකරු වැටුප් කියලා කීයක්ද 60ක් ලිපිකරු වැටුප් කියලා 60ක් ලියනවා හරි ඊට පස්සේ කාර්යාල වියදම් 30යි දැන් මේක මං හිතනවා ඔයා ලියන්න ඇති ලියාගත්තානේ මෙතන 60යි මෙතන 60යි මෙතන 60යි හරි මේක ලියා ගන්න ඊළඟට පුතේ තියෙනවා මොකද්ද කාර්යාල වියදම් 30යි කාර්යාල වියදම් කියන්නේ පුතේ මුදල් පොත බැර කරන්න ඕනේ මොකද මේක ගෙවීමක් එහෙනම් මෙතන ලියනවා මොකද්ද කාර්යාල වියදම් කීයද තියෙන්නේ 30යි දැන් මේකත් වියදමක් නිසා මම මෙතන ලියනවා කාර්යාල වියදම් කියලා ආදායම් ප්‍රකාශනයේ වියදමක් විදිහට ලියනවා 30යි දැන් මේකත් ඔයාලා ලියලා තියෙනකොට මුදල් පොත බැර කාර්යාල වියදම් ගිනුම බැර කාර්යාල වියදමක් විදිහට ලියනවා මෙතන කීයද 30යි මේක බැර කරා මෙතන වියදමක් විදිහට ලිව්වා 30යි හරි පුතේ ඊළඟ එක බලන්න දැන් මේක හරිනේ මේක හරි ඊළඟ එක බලන්න ඊළඟ එකේ තියෙනවා 2012 3
තුනයි 31 දිනේ නවසන් වසර සඳහා සංගමයට 200ක පරිත්‍යාගයක් ලැබී ඇත. යටින් ඊළඟ ගැළපිල්ලත් එහෙම කියවඬ ඒවා ලැබූ වර්ෂයේදී මාදෑම් ලෙස හඳුනා ගැනීම සංගමයේ ප්‍රතිපත්තිය. ඒ කියන්නේ පරිත්‍යාගයක් හම්බුනොත් ඒක ඒ අවුරුද්දේම අපි ආදායමක් විදියට හඳුනා ගන්නවා. එහෙනම් මේක දැන් ලැබීමක් නෙපු තෙවියද? එහෙනම් මෙතන ඔයා ලියනවා මොකක් කියලාද? ලැබීම්. ලැබීම්. මොනවාද? ලැබීම් මොන මොන ලැබීම්ද? සෝරි මෙතන පොඩි වැරදීමක් වුණේ. මෙතන මොකද්ද? පරිත්‍යාග. පරිත්‍යාග ලැබීම්. පරිත්‍යාග. කීයක් ලැබිලා තියෙනවද? 200. ඒක මුදලක් ලැබුණා නිසා මම මුදල් ගිනුම මොකද කරන්නේ? හර කරා. මේ සමාගම ප්‍රතිපත්තිය තමයි මේක ආදායමක් විදියට හඳුන ගන්නවා. අපිට ආදායම් ලියන්න තැනක් නැද්ද? තියෙනවා. මේ තියෙන්නේ. ආදායම් විදියට ලියනවා මොකද්ද? පරිත්‍යාග කියලා. කියද්ද 200ක් මෙන්න අපි ආදායමක් විදියට ලියනවා. දැන් හරි නේද? මං හිතන්නේ සියලුම ගැළපිලි අපි එකිනෙක සාකච්ඡා කරා. දැන් පරිත්‍යාග ලියා ගන්න. ලියාගන්න. දැන් පුතේ අපි පෙරවැඩවලට ඊළඟට යනවා. පෙරවැඩවල තුලණය කරන්න ඕනේ හැම ගිනුමක්. දැන් අපි සමාජික මුදල් ගිනුම තුලණය කරමු. මෙතන තියෙනවා 100යි 12යි 10 එකතු කරපුවාම 122යි. වැඩි පැත්තේ එකතුව දෙපැත්තෙම ලිව්වා 122යි. 122කින් දැන් මෙතන අඩු කරන්න ඕනේ 6යි 8යි 2ම. එතකොට 6යි 8යි 2ම අඩු කරපුවාම 14ක් අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ කීයක්ද අඩු කරන්න ඕනේ? මෙතන තියෙනවා 8යි බින්දුවයි 1යි 108ක් එනවා නේද පුතේ? 108ක් බලන්න හරිද කියලා? 8යි 8යි මෙතන 16යි 16යි 2යි. හරි 108ක් එනවා. මේ මොකද්ද පුතේ? සමාජික මුදල් ගිණුමේ බැරපැත්තේ ආපු 108 මොකද්ද මේ? මේ තමයි මුදලින් ලද සමාජික මුදල්. මුදලින් ලද සමාජික මුදල්. එතන මුදලින් ලැබුණා නම් ඔයා දන්නවා මුදල් ගිනුම හර මම මේක කලිනුත් කියලා දුන්නා. මුදල් ගිනුම හර සමාජික මුදල් ගිනුම මොකද වෙන්න ඕනේ? බැර වෙන්න ඕනේ. එහෙනම් මෙන්න ඔයා සමාජික මුදල් ගිනුමේ බැරපැත්තේ වෙනස හොයාගත්තා. ඒක මුදල් ගිනුමේ මොකද කරන්නේ? මේක මුදලින් ලැබුණ නිසා සමාජික මුදල් කියලා 108ක් මොකද කරන්න ඕනේ? හර කරන්න ඕනේ. දැන් ඔන්න මේ ගිනුම හර ඊට පස්සේ අපි ආරම්භක තොගේ එකතු කරලා ඒ ඉංග්‍රීසි පොත් සඳහා හදරපු වේදම හොයාගත්තා. ඊටත් පස්සේ පුතේ ලී බඩු වල තුලනය කරන්න 180 වැඩි. මෙතන 20ක් අඩුයි. මොකද්ද මේ ලී බඩු වල බැරපැත්තේ ඉන්න වෙනස? අනිවාර්යයෙන්ම ඔයාලා දන්නවා මොකද්ද මේ? ෂය කියන එක. ෂය කියන වේදම තමයි මෙතන ඉන්නේ. මොකද වත්කම් ගිනුමක බැරපැත්තේ අඩුව අනිවාර්යෙන් ෂය. එහෙනම් මෙතන දානවා මොකද්ද? ලී බඩු ෂය කියලා කීයක්ද? 20ක්. හරි. එච්චරයි නේ තියෙන්නේ. Right. එහෙනම් අපි ගාන හදාගෙන යන්න. දැන් ඔන්න ගාන ඉවරයි. දැන් මොකද කරන්න තියෙන්නේ? පළවෙනියටම සමුචිත අර මුදල හොයන්නකෝ. මෙන්න මේ ටික එකතු කරගන්න. 180යි 90යි 200යි මෙතන එනවා 250. 250න් මං හිතන්නේ වගකීම් විදිහට තියෙන්නේ කලිල්ලද සමාජික මුදල් විතරයි. අපි 8ක් එහෙනම් අඩු කරමු 250න්. එතකොට එනවා 242ක් එනවා. මේ මොකක්ද ආවේ? මේ මොකක්ද ආවේ? සමුචිත අරමුදල. කියන්න සමුචිත අරමුදල. මේ ආරම්භක දිනට සමුචිත අරමුදල කීයක් එනවද එතකොට? 242. දැන් මුදල් ගිනුමත් ඔයාට පුළුවන් මෙන්න මෙහෙම තුලනය කරගන්න. මේ බලන්න. මුදල් ගිනුම තුලනය කරද්දි මේකෙත් වැඩි පැත්ත එකතු වෙන්න ගන්න ඕනි. දැන් ඔයා දැන් කැල් එකත් ගෙනියන්න දෙන්න නිසා කැල් එක අරගෙන හදන්න බල. කැල් එක අරගෙන හදන්න බල. මෙතන කීයක් තියෙනවද කියලා බලන්න. මේ ටික එකතු කරන්න. ඒ කියන්නේ 200යි 108යි නම් මෙතන එනවා 318ක්. මේ 318 දෙපැත්තෙම ලියන්න. එතකොට මේ 318න් අඩු කරන්න ඕනේ කීයක්ද? 250ක් අඩු කරන්න ඕනේ ඔක්කොම එකතු. එතකොට කීයක් එනවද? 68ක් එනවා. බලන්න හරිද කියලා? ශේෂය පහළට ගෙන ගියා 68යි. ශේෂය ඉදිරියට ගෙන ගියා 68යි. මේ ආවේ පුතේ අවසාන දිනට මුදල් ශේෂය. ඒක කොහෙවත් ලියන්න නැහැ. අපිට ආරම්භක සමුචිත අර මුදල් හොයන්නත් කියන්නේ. හරි. ඊට පස්සේ අතිරික්තය හෝ උනතාව හෙවමු. ආදායම් පැත්ත එකතු කරන්න වෙන ආදායම් පැත්ත තියෙනවා කීයද? 300ක්. 100යි 200යි එකතු කරා 300යි. දැන් මේ වියදම් ටික එකතු කරන්න. වියදම් ටික කීයක් තියෙනවද බලන්න. 120යි 150යි 260ක්. තියෙනවනේ. 260ක් තියෙනවා පුතේ. මේ ටික ඔක්කොගේම එකතු ගන්න 260ක්. දැන් ආදායම් වලින් සමිතියේ සියලුම ආදායම් 300යි.
සමිතියේ සියලුම වියදම් කීයක් තියෙනවද පුතේ 260යි මේක අඩු කරපුවම 40යි සමිතියේ ආදායම් වලින් වියදම් අඩු කරපුවාම එනවා මොකද්ද මේ ආදායම් ප්‍රකාශනෙන් ඉන්නේ මේ තියෙන්නේ පුතේ අතිරික්තය දැන් ඔයාලා යන්න අතිරික්තය කියලා 40යි ඔන්න 2012 ගාන හදන විදිහ තමයි මං ඔයාලට කිව්වේ මේ අපි සාකච්ඡා කරේ